ආයුබෝවන් තප්පරබානා 300 නාලිකාවට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ ශ්‍රී ලංකාවේ අපි හැමෝටම දැනෙන ප්‍රශ්නයක් ගැන. ඒ තමයි අප රටේ පොදු ප්‍රවාහනය ආශ්‍රිතව තිබෙන ගැටලු ගැන. මාතෘකාව ඇහෙනකොටම දැනටමත් ඔබට ඒ ආශ්‍රිතව ඇති දහසකුත් ගැටලු සිහියට නැගී ඇත. මොකද ඒ තරමටම පොදු ප්‍රවාහනය ආශ්‍රිතව අපිට ගැටලු තියෙනවා. ඇත්තෙන්ම ඇයි අපිට පොදු ප්‍රවාහන සේවයක් අවශ්‍ය? රටක ආර්ථික සංවර්ධනයේ ප්‍රධානතම සාධකයක් තමයි දියුණු පොදු ප්‍රවාහන පද්ධතියක් තිබෙන එක. රටේ පුරවැසියන්ට පහසුවෙන් ආරක්ෂාකාරීව ඉක්මනින්ම සහ අඩු වියදමකින් තම රාජකාරී සඳහා යාමට තියෙන පහසුම ක්‍රමය තමයි පොදු ප්‍රවාහනය. ඒ සඳහා දුම්රිය, බස් රථ, කාර්යාලීය හා පාසල් ප්‍රවාහන පහසුකම් සපයන බස් රථ සහ කුලී රථ එනම් ටැක්සි මේ සඳහා ඇතුළත් වෙනවා. අප රට තුලත් දිනකට දහස් ගණනක් සිය දෛනික කටයුතු සඳහා භාවිතා කරන්නේ පොදු ප්‍රවාහනය. නමුත් එය පවතින්නේ කුමන මට්ටමකද? ජනතාව බලාපොරොත්තු වන සේවාව ඉන් ලැබෙනවාද? අපට හඳුනාගත හැකි ප්‍රධානතම ගැටලුවක් තමයි පොදු ප්‍රවාහන ජාලය සීමා සහිත පරාසයක විහිදී තිබීම. විශේෂයෙන්ම නාගරික කලාපවලින් බැහැර ග්‍රාමීය ප්‍රදේශ ආශ්‍රිතව පොදු ප්‍රවාහනය පවතින්නේ ඉතාමත් දුර්වල මට්ටමක. සමහර විට බස් රථයක් ලබා ගැනීමට කිලෝමීටර් ගණන් පයින් යාමට සිදුවන අවස්ථා එමටයි. නාගරික කලාපවලත් රාත්‍රී කාලයේදී සහ කාර්යබහුල නොවන අවස්ථාවන්හිදී පොදු ප්‍රවාහන ජාලය ඉතාමත් අවම මට්ටමකින් තමයි ක්‍රියාත්මක වන්නේ. මහා මාර්ගවල ඇති දුෂ්කරතා, නව බස් රථ සහ දුම්රිය මිලදී ගැනීමට සිදුවීමේදී වැය වන විශාල වියදම ආදී යටිතල පහසුකම් වල ඇති ගැටලු මේ සඳහා ප්‍රධාන බාධකයක් වී තිබෙනවා. අනෙත් ප්‍රධානතම ගැටලුවක් තමයි අවශ්‍යතාවයට ප්‍රමාණවත් බස් රථ සහ දුම්රිය නොමැතිවීම. කාර්යබහුල අවස්ථාවලට සරිලන ප්‍රවාහන පද්ධතියක් නොමැතිවීම නිසා සෙනග ඉතිරී ගිය බස් රථ සහ දුම්රිය අප රටේ ඉතාම සුලභ දසුණක්. ධාරිතාවේ ඉක්මවා සෙනග ගෙන යාම ඉතාමත්ම අනාරක්ෂිත ක්‍රියාවක්. නමුත් ජනතාවට තම දිවි පරදුවට තබා මෙම ක්‍රියාවේ නිරත වීමට සිදු වී තිබීම කනගාටුවට කරුණක්. ඔබ මේ දකින්නේ කොළඹ නගරයේ ආශ්‍රිතව ලබාගත් රූපරාමු පෙළ. මෙම අනාරක්ෂිත බව දැන් ඔබට සාමාන්‍ය දෙයක් බවට පත් වී ඇති බවට සැකයක් නැහැ. මන්ද අප කුඩා කාල සිටම මෙම තත්ත්වය අත්විඳ ඇති නිසා. නමුත් පහසුවෙන් ගමන් කිරීමට කවුද අකමැති? තවත් ප්‍රධානතම ගැටලුවක් තමයි නිසි කාලසටහනකට ක්‍රියාත්මක නොවන දුම්රිය සහ බස් රථ. ප්‍රමාද වී ධාවනය වන දුම්රිය සහ ගාටමින් යන බස් රථ අපට සුලභ දසුණක්. Taman අපේක්ෂා කරන ගමනාන්තයට නිසි වේලාවට යාමට නොහැකි නම් එම ප්‍රවාහන සේවයෙන් ඇති ප්‍රයෝජනයක් නැහැ නේද? නව තාක්ෂණය සහ දියුණු සොයා ගැනීමේ පද්ධති එනම් ට්‍රැකින් සිස්ටම්ස් භාවිතයෙන් මෙම තත්ත්වය මගහරවා ගැනීමට හැකි වුවත් තවමත් අප රට තුළ නම් එය සිහිනයක්. යටිතල පහසුකම් වල ඇති අවම මට්ටමත් ජනතාව පොදු ප්‍රවාහනයෙන් ඈත් කිරීමට බලපා තිබෙනවා.
බස් නැවතුම් පළවල සහ දුම්රිය ස්ථානයන්හි ඇති අවම පහසුකම් සහ ඒවායේ පිරිසිදුකම් සහ ආරක්ෂිතභාවයේ ඇති ගැටලු ප්‍රධාන තැනක් ගන්නවා. තවද අප රට තුළ භාවිතා වන බස් රථවලට සහ දුම්රියන්ට විශේෂයෙන්ම ඇවිදීමට අපහසු සහ වැඩිහිටි පුද්ගලයන්ට ගොඩවීම සහ ඉන් බැසීම ඉතාම අසීරු කටයුත්තක්. දුම්රිය වේදිකා නිසි ප්‍රමිතියකින් තොරවීම ඉතා ඉහළ පාකූරු සහිත බස් රථ මෙයට උදාහරණයක්. ඇත්තෙන්ම කොතරම් දියුණු වැඩිතල පහසුකම් ඇති කළද ඒවා භාවිතා කරන ජනතාවද වගකීම් ගිරහිතව ඒවා නාස්ති කරනු අයුරු අපට දැක ගැට හැකියි. තම තමන්ගේ ආකල්ප වැඩි දියුණු කිරීමත් දියුණු ප්‍රවාහන පහසුකම් ඇති කිරීමට ඉතාමත් අත්‍යවශ්‍ය කරුණක්. තවත් හඳුනාගත් ගැටලුවක් තමයි පොදු ප්‍රවාහනයේ ඇති අනාරක්ෂිත බව. එයද ජනතාව ඉන් ඈත් කිරීමට දායක වී තිබෙනවා. අනාරක්ෂිත රියදාවනය, පික්පොකට් ගැසීම්, අඩත්තේට්ටම්, පරුෂ වචන භාවිතා වැනි කරුණු ගණනාවක් මෙයට හේතු වී තිබෙනවා. ලොව අනෙක් රටවල් හා සසඳන විට අප රට තුළ ඇත්තේ ඉතාමත් දුර්වල මට්ටමේ පොදු ප්‍රවාහන සේවාවක්. බලධාරීන්ගේ නිද්‍රාශීලී බව, මුදලාලිකරණයට ලක් වූ ප්‍රවාහන සේවය, නිසි ජාතික ප්‍රතිපත්තියක් නැතිවීම මේ තත්ත්වයට ඍජුව වගකිව යුතුයි. දියුණු රටක් ඇති කිරීමට නම් මෙම තත්ත්වයන් බිඳ දමා දියුණු ප්‍රවාහන සේවාවක් ඇති කිරීම ඉතාමත්ම අත්‍යවශ්‍ය කරුණක්. නැතිනම් 2048දී අපට දියුණු රටක් යනු සිහිනයක්ම පමණයි. මෙම මාතෘකාව සහ දියුණු රටක් යන සංකල්පය යටතේ වීඩියෝ මාලාවක් අප විසින් ගෙනීමට බලාපොරොත්තු වෙනවා. ඒ සඳහා අප තැබුරු බානා 300 නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එකද ප්‍රෙස් කර තබා ගන්නා ලෙස ඔබගෙන් ඉල්ලා සිටිනවා. ඔබ සැමට සුබ දවසක්.